වෘත්තීය ශ්‍රව්‍ය දෘශ්‍ය ක්ෂේත්‍රයේ පුළුල් විශේෂඥ දැනුමකින් යුත් ප්‍රමුඛ පෙළේ සමාගමක් වන ඇරෝ ටෙක්නොලොජිස් ආයතනය ශ්‍රී ලංකාව තුළ සෙන්හයිසර් ප්‍රොෆෙෂනල් නිෂ්පාදන සඳහා බලය ලක් බෙදා හරින්නා ලෙස පත් කර තිබෙනවා. LOLC finance වෙතින් ලබා දෙන කෙටි කාලීන ස්ථාවර තැන්පතු. මෙම සහයෝගිතාවේ මුල් පියවරක් ලෙස තාක්ෂණික වැඩමුළුවක් පසුගියදා ඇරෝ ටෙක්නොලොජිස් විසින් සංවිධානය කළා. ශබ්ද ඉංජිනේරුවන්, සංගීතඥයන් එමෙන්ම විකාශන ක්ෂේත්‍රයේ වෘත්තිකයන් වෙනුවෙන්ම සැකසුණු මෙම වැඩමුළුව සෙන්හයිසර් ආයතනයේ විශේෂඥ නියෝජිතයෙක් විසින් මෙහෙයවනු ලැබූ පුහුණු සැසියකින්ද සමන්විත වුණා. Technically, wireless microphones, in-ear systems ගැන ගොඩාක් ප්‍රශ්න තියෙනවා මේගොල්ලන් පාවිච්චි කරන අතර. ඉතින් ඒකේ ප්‍රශ්න අවම කරගන්න තමයි අපි ඇත්තටම මේ වර්ක්ෂොප් එක අද ඔර්ගනයිස් කරේ. මේකට අපිට සෙන්හයිසර් ඒෂියා ඔෆිස් එකෙන් ඉංජිනේරුවරයෙක් ඇවිල්ලා අපි ඇත්තටම ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න කට්ටියත් එක්ක ගොඩාක් බෙදාගත්ත අදහස් බෙදාගත්තා. මම හිතනවා මොකද ලංකාවේ තියෙන මේ ප්‍රශ්නත් එක්ක වයර්ලස් මයික්‍රොෆෝන්ස් ගැන මං හිතනවා අද ගොඩාක් අපිට ඒකට අදහසක් දෙන්න පුළුවන් වුණයි කියලා. So අපි මේ ඉදිරියටත් අපි බලාපොරොත්තු වෙනවා මේ හා සම්බන්ධව මයික්‍රොෆෝන්ස් ගැන, ඒ වගේම අපි Arrow Technologies ආයතනයක් විදියට අපි සම්පූර්ණ audio visual system solution provide කරන ආයතනයක්. ඒ ආයතනය ඒ හා සම්බන්ධව ඉස්සරහට අපි දේවල් ගොඩාක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඇත්තටම මේ ධනුෂ්ක ෆර්නැන්ඩෝ මේ කරපු දේ මං හිතනවා සුදුසු කෙනාට සුදුසු දෙයක් අද පටන් ගත්තා කියලා ඉවරලා. මොකද ෆීල්ඩ් එකේ මේ සබ්ජෙක්ට් එක ගැන හොඳ නොලෙජ් එකක් තියෙන, හොඳ PR එකක් තියෙන කස්ටමර්ස්ලා ගැන කෙනෙක් තමයි ධනුෂ්ක. මං හිතනවා ඇරෝ එක ලස්සනට කරයි කියලා හොඳ සොලියුෂන්ස් ටිකක් මාකට් එකේ ඉන්න කට්ටියට ගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. මං ධනුෂ්ක ෆර්නැන්ඩෝට සුබ පතනවා.